අපි කෑම උයනකොට රස කරන්න පාවිච්චි කරන කුළුබඩු වලින් එක විශේෂ ඇට වර්ගයක් රෑට වතුරේ දාලා තියලා පහුවදා උදේට ඒ වතුර එක හිස් බඩ බිව්වොත් හරියටම සති දෙකකින් ඔයාගේ ඇඟට මොකද වෙන්නේ කියලා දන්නවද? අද අපි කතා කරන්නේ අපේ කුස්සියේ හැමදාම තියෙන හැබැයි අපි ඒකේ වටිනාකම හරියටම දන්නේ නැති උළුහාල් ගැන. උළුහාල් වතුර කියන්නේ ලෝකයේම පිළිගත්ත පුදුමාකාර ඖෂධයක්. මුලින්ම අපි බලමු මේ සති දෙක ඇතුළත ඔයාගේ ඇඟේ සීනි මට්ටමට මොකද වෙන්නේ කියන. උළුහාල් වල ගැලැක්ටෝමැනන් කියන ඉතා විශේෂ දිය වෙන තන්තු වර්ගයක් තියෙනවා. ඔයා උදේට මේ වතුර එක බිව්වම මේ තන්තු වලින් කරන්නේ ඔයා ඊළඟට කන කෑමවල තියෙන සීනි ලේ වලට එකතු වෙන වේගය සම්පූර්ණයෙන්ම අඩාල කරන එකයි. ඒ වගේම අපේ ඇඟේ ඉන්සියුලින් කියන හෝමෝනය නිපදවීම මේකෙන් ක්‍රමවත් කරනවා. දියවැඩියාව තියෙන අයට මේක හරියට මැජික් එකක් වගේ වැඩ කරනවා. දෙවනි පුදුම සහගත වෙනස තමයි ඔයාගේ බඩේ අමාරු සහ ගෑස්ට්‍රයිටිස් නැති වෙලා යන එක. උළුහාල් ඇට රෑට වතුරේ දැම්මම ඒක වටේට ලිස්සන සුළු ජෙල් එකක් වගේ තට්ටුවක් හැදෙනවා. විද්‍යාවේදී මේකට මියුසිලේජ් කියලා කියනවා. ඔයා හිස් බඩ මේ වතුර එක බිව්වම මේ ජෙල් එක ඔයාගේ ආමාශය වටේට ආරක්ෂිත ආවරණයක් හැදෙනවා. ඒ නිසා ආමාශයේ තියෙන තුවාල සනීප වෙලා පපුව දැවිල්ල සහ ඇසිඩ් ගතිය සති දෙකක් ඇතුළත සම්පූර්ණයෙන්ම සුවපත් වෙනවා. ඊළඟ වැදගත්ම දේ තමයි බර අඩු වෙන එක. උළුහාල් වතුර බිව්වම ඔයාගේ මෙටබොලිසම් එක එහෙමත් නැත්නම් පරිවෘත්තීය වේගය ගොඩක් වැඩි වෙනවා. ඒ වගේම මේකේ තියෙන තන්තු නිසා ඔයාට දවල් වෙනකන් ලොකු බඩගින්නක් දැනෙන්නේ නෑ. ඒ නිසා නිකම්ම කන කෑම ප්‍රමාණය අඩු වෙලා බඩ වටේ තියෙන තෙල් දිය වෙන්න පටන් ගන්නවා. ඒ විතරක් නෙවෙයි, දිනපතා මේ වතුර බීමෙන් ඔයාගේ ලේවල තියෙන නරක කොලෙස්ටරෝල් මට්ටම පහළ බහිනවා. වගේම කාන්තාවන්ට මාසික ඔසප් වීමේදී ඇතිවෙන වේදනාවන් මේකෙන් සම්පූර්ණයෙන්ම සමනය කරනවා. පිරිමින්ගේ නම් ටෙස්ටොස්ටෙරෝන් හෝමෝන මට්ටම ස්වභාවිකම වර්ධනය කරන්න මේක ගොඩක් උදව් වෙනවා. ඉතින් මේක හදාගන්නේ කොහොමද? රෑට නිදාගන්න කලින් වතුර වීදුරුවකට උළුහාල් තේ හැන්දක් දාලා වහලා තියන්න. පහුවදා උදේට නැගිට්ට ගමන් වෙන කිසිම දෙයක් බොන්න කලින් මේ වතුර එක පෙරලා බොන්න. පුළුවන් නම් අර පෙඟුණු උළුහාල් ඇට ටිකත් හොඳට හපලා කන්න. අද ඉඳන්ම හරියටම සති දෙකක් මේ විදියට හිස් බඩ උළුහාල් වතුර බීලා බලන්න. ඔයාගේ ඇඟට දැනෙන සැහැල්ලුව සහ ලෙඩ රෝග කොච්චර දුරට අඩු වෙනවද කියලා ඔයාටම තේරේවි. මේ වගේ සල්ලි වියදම් වෙන්නේ නැති ගෙදරදීම කරගන්න පුළුවන් වටිනා සෞඛ්‍ය රහස් දිගටම දැනගන්න අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. දියවැඩියාවෙන් සහ ගෑස්ට්‍රයිටිස් වලින් දුක් විඳින ඔයාගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ෂෙයාර් කරන්න. නිරෝගීව ඉන්න ජය වේවා.